අපි මේ ව්‍යවසායකත්ව රාජ්‍ය හදනවා කියලා හැමෝම අහන ප්‍රශ්නයක් තමයි මේ ඔක්කොම ව්‍යවසායකයෝ කරන්නද හදන්නේ කියලා. ඒකට තියෙන උත්තරය තමයි ඔව්. හැබැයි ඒකෙන් අදහස් වෙන්නේ මේ හැමෝම ව්‍යාපාර කරන්න ඕන කියලා. ව්‍යවසායකත්වය කියන්නේ මේ ව්‍යාපාර කරනවා කියන එකට නෙමෙයි. ව්‍යවසායකත්වය කියන්නේ මනසක්. මේ දේශපාලනකින් පවා තිබිය යුතු මනසක්. පන්සලේ හාමුදුරුවන්ට තිබිය යුතු මනස. විදුහල්පතිතුමාට තිබිය යුතු මනස තමයි ව්‍යවසායකත්ව මනස. ඒ කියන්නේ මේ නිර්මාණශීලීව හිතන්නට පුළුවන්, අවදානම් කළමනාකරණය කරගන්නට පුළුවන්. මෙන්න මේ මනස තමයි අපි ප්‍රවර්ධනය කරන්නේ. අපි මේ සර්වජන බලය දේශපාලන ව්‍යාපාරය නිර්මාණය කරන්නේ සම්ප්‍රදායික අර්ථයෙන් නෙමෙයි. පරණ දේශපාලන ව්‍යාපාර ආරම්භ වෙලා තියෙන්නේ හුදු දේශපාලනය කියන ඒ සාම්ප්‍රදායික අවශ්‍යතාවය සඳහාම පමණක්. එහි තිබුණා ශ්‍රේෂ්ඨ දේශපාලන ව්‍යාපාර, ඒවට තිබුණා දේශපාලනික අරමුණ. දේශපාලනික අරමුණ බොහෝ විට දේශපාලනික අරමුණට සීමා වෙලා එය ගැට ගැසුනේ නැහැ අපේ ඓතිහාසික දේශපාලන වර්ධනය තුළ රටක ආර්ථික වර්ධනය කියන ඒ අත්‍යවශ්‍ය සාධකයක් එක්ක. බොහෝ වෙලාවට ඒ දේශපාලන දර්ශන සාකච්ඡා කරා ඒ රටේ ඒ දේශපාලනය කෙසේ සකස් විය යුතුදයි කියලා. හැබැයි ගැට ගැහෙන්නම ඕන තැන තිබුණේ අපේ මිනිස්සුන්ගේ දියුණුව සිද්ධ වෙන්නට නම් ඒ දේශපාලන ව්‍යාපාරය කෙසේ ජනතාවගේ ඒ ආර්ථික ශක්තිය වර්ධනය කරන්නට කියන කාරණය නොසලකා. ඒක තමයි මගේ විග්‍රහය. මම අධ්‍යයනය කරා දීර්ඝ කාලයක් තිස්සේ. සාම්ප්‍රදායිකව සමාජවාදය, අනෙක් අතින් ධනවාදය, තවත් විටක මැදමාවත, මේ සියලු දේශපාලන දර්ශන ඒ ආර්ථිකය කියන කාරණයට ලබා දුන්නේ දේශපාලනික විග්‍රහයක්. ඒ නිසාම අපිට අහිමි වී ගියා අපේ කලාපයේ පවා අපිට ලැබිය යුතු තිබුණු ඒ අවම ආර්ථික දියුණුවක් ලබා ගැනීමේ අවස්ථාව. මේ දීර්ඝ කාලයක් අධ්‍යයනය කරලා මේ රට ඉස්සරහට ගෙනියන්නට නම් අපි මේ තුන්වන ලෝකයෙන් මිදෙන්නට නම් දියුණුවන සංවර්ධනය වෙමින් පවතින කියන ඒ ලේබලය ගලව ගන්නට නම් අපි ආර්ථිකව දියුණු වෙන්නට ඕන. අපි මේ දේශපාලන ප්‍රවාහය, මේ දේශපාලන උත්සාහයම අපිට අවශ්‍ය ඔබ ධනවත් ශ්‍රී ලාංකිකයෙක් කරන්නට. අපේ මූලික අරමුණම මේ ධනවත් ශ්‍රී ලාංකිකයා බිහි කරන්න. එක අතකින් ඔබගේ ආකල්ප, අපේ රටේ සංස්කෘතිය, අපේ සભ્યත්වය, අපේකම නිසා අපිට ලැබුණු බොහෝ දේ ඒ පැත්තෙන් අපි ධනවත් වන අතරම අපි ආර්ථික වශයෙන් ධනවත් විය යුතුයි. අපිට මොනම හේතුවක් නිසාවත් හිතන්නට බෑ. ඇයි අපි ආර්ථික වශයෙන් ධනවත් වීම කියන මේ සංකල්පය පැත්තකට කළ යුත්තේ කියන එක. අපේ රටේ සભ્યත්වය තුළම, ප්‍රධාන මුඛ්‍ය සભ્યත්වය තුළම අපිට ලබා දී ඇති ඒ පහස, ඒ දැනුම තුළම කියන්නේ අපි ආර්ථික වශයෙන් හැම අතින්ම දියුණු විය යුතුයි කියන එක. ඉතින් ඒක නිසා තමයි අපි මේ ව්‍යවසායකත්ව රාජ්‍ය කියන සංකල්පය ඔබ ඉදිරියට ගෙනල්ලා අපි කතා කරන්නේ ලෝකේ දියුණුම සංකල්පය. මේක තමයි ලෝකේ දියුණු වෙච්ච හැම රටක්ම අද වෙනකොට භාවිතා කරලා තියෙන සංකල්පය. අද අපි මේ රටේ මිනිස්සුන්ගේ ජන මනසට ගෙන එන්නේ මේ ධනාත්මක චින්තනය. ඒ තුල අපි ඔබෙන් ඉල්ලා සිටින්නේ අපිත් එක්ක සාම්ප්‍රදායික දේශපාලනය කරන්නට නෙමෙයි. ඔබත් අපිත් එකතු වෙලා අපි කොහොමද ඔබ හැම අතින්ම ධනවත් පුද්ගලෙක් වන බවට ඒ ප්‍රතිඥාව ලබා දෙන දේශපාලනය කරන්න කියන එක. ඉතින් ඒක නිසා අපි මොන විදිහට ගිරිය පුප්පාගෙන කෑ ගැහුවත් ඒකෙන් විසඳුමක් ලැබෙන්නේ නැහැ. මෙවැනි නිශ්චිත දර්ශනයක් අපේ දේශපාලන නැත්තම්. ඉතින් මම උදාහරණ ගොඩක් ගන්නට ඕනේ නැහැ. අපේ අසල්වැසි ඉන්දියාව අපි වගේම ඔය කියන 76 වසරක සාපය 76 වසරක් නොවුනත් මෝඩි අගමැතිතුමා බලයටපත් වෙනකන් විශාල විදියට අද්දුටුවා. ඔවුන්ටත් තිබුණා අපේ වගේම සමෘද්ධි සහන ආධාර වැඩපිළිවෙල. ඒකේ නම ආධාර වැඩපිළිවෙල. නමුත් ඔහුගේ ඒ ආර්ථික දර්ශනය තුළ විශේෂයෙන්ම ව්‍යවසායකත්ව කේන්ද්‍ර කරගත්ත රටේ ධන නිර්මාණය කියන ඒ සංකල්පය තුළ අද ලෝකේ වේගයෙන්ම දියුණු වෙන ආර්ථිකයන්ගේ තුන්වෙනි ස්ථානයට ඔවුන් එමින් පවතිනවා. ඉතින් ඇයි අපිට බැරි? අපි කුඩා රටක්. මිලියන 22කට ආසන්න ජනතාවක් ජීවත් වෙන, අනිත් අතින් සියලුම සම්පත් වලින් ස්වයං පෝෂිත අනෝන සම්පත් ඇති රටක්. ඉතින් අපිට බැරි වෙන්නට හේතුවක් නැහැ. බැරි වෙන්නට එකම හේතුව වෙලා තියෙන්නේ අපේ දේශපාලනය කවමදාක්වත් මේ වගේ නිශ්චිත වැඩපිළිවෙලක් එක්ක දේශපාලනය කරේ නැහැ ජනතාවත් එක්ක. ඔවුන් පොරොන්දු දේශපාලනයක් කරා. ඔවුන් සහනාධාර කේන්ද්‍ර දේශපාලනයක් කරා. ජනතාව රවට්ටන දේශපාලනයක් කරා. තාරුණ්‍ය රවට්ටන දේශපාලනයක් කරා. ඒ නිසාම අපි අද ලෝකේ දුප්පත්ම රටවල් අතරට එකතු වෙලා තියෙනවා. ඒනුත් පසුගිය කාලේ ගත්තොත් අපි අතිශයින්ම දුප්පත් රටවල් අතරට එක්වමින් පවතිනවා. ලංකාවේ දරිද්‍රතාවය
30 අතිශය දරිද්‍ර අන්ත දුප්පත් අයගේ අතරට අපි එමින් පවතිනවා. අපි ඔබට ආරාධනා කර සිටින්නේ අර සම්ප්‍රදායික දේශපාලන සංවාදයෙන් එළියට ඇවිල්ලා අපි මේ කතා කරන මුළු ලෝම සංවාදයට ලක් කරලා තියෙන අපේ දරුවන්ට අනාගතයක් හදා ගන්නට පුළුවන්. අපේ ජීවිත කාලය තුල අපිට හොඳින් ඉන්නට පුළුවන් තරම් ආර්ථිකයක් ගොඩනගා ගන්නට පුළුවන් දේශපාලනයක් කරන්නට ඕන. එහෙම නැතුව අපි වෙන කිසිදු දෙයක් කරලවත් මේ රට ඉස්සරහට යන්නේ නැහැ. අඟලක්වත් ඉස්සරහට යන්නේ නැහැ. අපි තාරුණ්‍යයට ආමන්ත්‍රණය කරන දේශපාලන පක්ෂයක් හැටියට අපි උත්සාහ කරනවා. අපේ හදවතින්ම අපි උත්සාහ කරනවා. විශේෂයෙන්ම ඕනුත් එක්ක එකතු වෙලා ඔබත් එක්ක එකතු වෙලා මේ Taman ගැන ආත්ම විශ්වාසයක් ඇති ශ්‍රී ලාංකිකයින් බිහි කරන්නට. Tamanගේ යම් හැකියාවක් භාවිතා කරලා Tamanට පුළුවන් විදිහට දියුණු වෙන්නට පුළුවන්. ඒ වැඩපිළිවෙල සකස් කරන්න. සර්වජන සභා හැදෙන්නේ ඒ අර්ථයෙන්. අපි දේශපාලනය කරලා කවදා හරි දවසක බලය ලබාගෙන ඔබට යමක් ලබා දෙනවා වෙනුවට අපිට පුළුවන් විදිහට සමන් කිව්වා වගේ අපි උත්සාහ කරන්නේ ප්‍රායෝගිකව මහ පොළොවේ ඔබත් එක්ක කොහොමද අද පුළුවන් නම් අද යමක් කරලා ඔබේ අතට මෙච්චර දුෂ්කර තත්ත්වයක් තුළ වුණත් යමක් ලබා ගන්නට පුළුවන් අතට යමක් ලබා ගන්නට පුළුවන් වැඩ පිළිවෙලක් හදන්නට. ඒක තමයි අපේ දේශපාලනයේ පසුබිම. අපේ දේශපාලනයේ අවංක උත්සාහය. ඉතින් සියලු අවංක උත්සාහයන්ට පවතින්නට අමාරු වංක පුද්ගලයන්ගේ හඬ බොරුවේ හඬ මීට උඩින් හැමදාම ගියපු නිසා දැන් ඒ බොරුවේ හඬ කෙමෙන් වියකෙමින් යන මොහොතක ඔවුන් වඳුරාට දැලිපිහිය හම්බුණාසේ සමාජ මාධ්‍ය ජාලා භාවිතා කරන ආකාරය අපිට පේනවා. ඊටාම කනගාටුදායක ආකාරයට. මේ සමාජ මාධ්‍ය ජාලා තියෙන්නේ ලෝකයේ දියුණු රටවල් වල මේ කියනා වගේ ව්‍යවසායකින්ට Tamanට දියුණු වෙන්න. ලෝකේ සමතනක් ලබා දුන්න එක අවස්ථාවක් තමයි මේ අන්තර්ජාලය හා නව මාධ්‍ය සමාජ මාධ්‍ය ඇතුළු මේ අවකාශය. නමුත් අපේ රටේ මේ වර්තමාන දේශපාලනය භාවිතා කරන්නේ ඊටාම නරක අර්ථයෙන්. එක පෝස්ට් එකකට විතරක් 40000ක් හා ගහලා තිබුණා. ඕන සමාජ මාධ්‍ය ගැන තියෙන දැනුම තමයි එකෙන් තේරෙන්නේ. ඒ කියන්නේ මේ පෝස්ට් එක රීච් වෙනවා කියන එක කොහොම වුණත් ඒ හා ගහන්නේ ෆේක් බලකාය. ඊට අමතරව ඊටාම නරක විදිහට අර Tamanගේ කමෙන්ටු බලකාය දාලා ගහලා තිබුණා. ඉතින් ඒකට හේතුව තමයි අපි මේ ගත කරන්නේ ඊටාම ප්‍රාථමික ජීවීන් විසින් හදන ලද ආණ්ඩුවක් තිබෙන මොහොතක. චින්තනය ඊටාම ප්‍රාථමිකයි. ඔවුන් හිතනවා අපිට මේ සමාජ මාධ්‍ය ජාලා වලින් ෆේක් කමෙන්ට්ස් ගහන ෆාම් තියෙනවා. එක කම්පියුටරෙන් ගහන්න පුළුවන් 10000ක් විතර. ඉතින් මේ කමෙන්ට් ෆාම්ස් වලින් ගහන්න පුළුවන් කියලා. ඉතින් මේක තමයි අපි නොයා යුතු මඩවල. දැන් මෙයාත් අහනවා අයි අපිත් ගහමුද එහෙම. ගහන්න පුළුවන් වැටෙන්න. අපි ගහන්න ගත්තොත් ওই විදිහට කමෙන්ට්ස් ගහන්න ගත්තොත් හැබැයි ඒක නෙමෙයි අපි කරන්නට ඕන. දැන් අපේ එක්තරා තරුණ නීතිවේදිනියක් කේෂිනි පුංචිහෙවා ඒ තරුණිය මාධ්‍ය සංවාදයකට ඇවිල්ලා ඉතාම ව්‍යක්ත විදිහට ජෙන්සි පරම්පරාවේ අදහස් ප්‍රකාශ කරා සර්වජන මාධ්‍ය හමුවකදී. මම මේ පෝස්ටුව විශේෂයෙන් නිරීක්ෂණය කරා. ඔබ අද ගිහිල්ලා බැලුවත් දැන් ගිහිල්ලා බැලුවත් ඒකේ ඒ කාන්තාවට ඒ තරුණියට ඒ දරුවට නොකියපු කුණුහරුපයක් නැහැ. දැන් අර තරු දාලා ඉරි දාලා නෙමෙයි කුණුහරුපෙන් බැනලා තියෙන්නේ. තරු ඉරි නැතුව කෙලින්ම අමුෙන්ම කුණුහරුපෙන් බැනලා තිනවා මේ කාන්තාවට. 100 ගණනක් කමෙන්ට්ස් ගහලා තිනවා. මේක තාම නරක තත්ත්වයක්. හැම අතින්ම නරක තත්ත්වයක්. අපේ ජනතාව දැනුවත් කරන්නට ඕන. මොනවද මේ කමෙන්ට්ස් කියන්නේ? මොනවද මේ හා හූ හෑ කියන්නේ කියලා. මේවා මේ තාක්ෂණය අවභාවිතා කරලා සකබර්ග්ගේ සිහිනයකවත් නොහිටපු Taman මේ කමෙන්ට්ස් කියන එක නිර්මාණය කරනකොට ජීවිතේට හිතන්න නැතුව ඇති ලංකාවේ වගේ රටක ජෙප්පෝ කියලා જાතියක් Facebook එකට එයි කියලා. නැත්නම් මං හිතනවා අනිවාර්යෙන්ම මීට වැඩිය ෆිල්ටර්ස් ගොඩක් භාවිතා කරයි කියලා. මං හිතනවා මේ අලුතෙන් Facebook එක දාගෙන යනවා ඔතෙන්ටිෆිකේෂන් ෆිල්ටර්ස් වගේක්. මං හිතන්නේ අනිවාර්යෙන්ම ආරංචි වෙලා ඇති. පළවත්ත කියලා මූලස්ථානයක් තියෙනවා. එතනින් මේ ෆේක් කමෙන්ට්ස් ගහලා මේ ලංකාවේ 3%ක් පිස්සුම කෙලිනවා කියලා. ඉතින් ඒ නිසා මම ඔබට කියන්නේ ඔබ සමාජ මාධ්‍ය පරිහරණය කරනවා නම් තේරුම් ගන්නට ඕන සරල කරුණක් තියෙනවා. මේකෙන් මහජන මතය නියෝජනය නොවන බව. මේකෙන් තාරුණ්‍ය මතය නියෝජනය නොවන බව. ඔය පිටිපස්සෙන් ගාපු කමෙන්ට්ස් වල කිසිම අගයක් නැති බව. ඔය හා හූ වල කිසිම වටිනාකමක් නැහැ. ඔබට ඒක බලන්නට ඕන නම් ඇයි කියලා මම කියන්නේ කේෂිනි පුංචිහෙ වගේ ඒ පෝස්ට් එකට ගිහිල්ලා බලන්න. ඒකේ කෙතරම් ෆේක් කමෙන්ට්ස් ප්‍රමාණයක් තියෙනවද? ඒ තිත්ත අමු කුණු හරපෙන් බැනපු අය කී දෙනෙක් ෆේක්ද කියලා. අපි
හොඳ වැඩක් කරනකොට. ඉතිහාසයේ ඔය වගේ තියලා තියෙනවා. ඉතිහාසෙ තිබුණේ කැලෑපත්‍රනේ. ඉතිහාසෙ තිබුණේ මඩ පත්‍රිකා, ඒ වගේ පොඩි පොඩි ඒවා. දැන් මේක ලොරි ගණනින් ගන්නකොට ජනතාව වැරදියට හිතන්නට පුළුවන් මේගොල්ලන්ට තාම සමාජ මාධ්‍ය හයියක් තියෙනවා කියලා. ඒක තමයි ඔවුන්ට අද නැත්තෙම. ඔවුන් කලබල වෙලා තියෙන්නෙම. මෙහෙම මේ සමාජ මාධ්‍ය බාල විදියට භාවිතා කරනකොට මේ ජනතාව දැනුවත් කරන්න වෙලා තියෙනවා සියලුම දේවල් නවත්තලා මේ සමාජ මාධ්‍ය කියන්නේ ඔහොම එකට නෙමෙයි කියලා. සමාජ මාධ්‍ය ලෝකේ දියුණු රටවල් වල සමාජ මාධ්‍ය ඔහොම නෙමෙයි භාවිතා වෙන්නේ. මේක මේ රටටම සුවිශේෂී තත්වයක්. මොකද හේතුව මේ වඳුරට දැලිපිය වුණා වගේ නෙලාගෙන යනවා. Tamanගේ බිමින් ගිලිහුණු බලයත් Tamanගේ ඩිජිටල් අවකාශයේ ගිලිහුණු බලයත් තිබෙන බව සමාජයට කියන්නට මේක උත්සාහ කරනවා. ඒකත් කියන්නට ඕන අපේ ව්‍යවසායක තරුණ තරුණියන් මෙන්න මේ සමාජ මාධ්‍ය භාවිතා කරලා සියලු ව්‍යාපාර දෙගුණ තෙගුණ කරගන්නට හරියට භාවිතා කරොත් අන්න ඒ භාවිතය ඉගෙන ගන්නට සර්වජන බලයට එන්න අපේ තරුණ කණ්ඩායමක් එකතු වෙලා වැඩ කරන්න නුදුරු දිනයකම 2-3000ක් ගෙනල්ලා අන්න එහෙම දියුණු වෙච්ච සර්වජන බලයත් එක්ක වැඩ කරලා අපෙන් උපදෙස් අරගෙන අපිත් එක්ක වැඩ කරලා දියුණු වෙච්ච තාරුණ්‍ය අපි ඔබට පෙන්වන්නම් නුදුරු අනාගතයේ දිනයකම.